ආයුබෝවන් රසට කෑම YouTube channel එකත් එක්ක ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙනවා රසම පිට්සා එකක් ගෙදරදීම පහසුවෙන්ම හදාගන්න විදිය. ඉතින් එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපිට මුලින්ම අවශ්‍ය වෙනවා ඊට්ස් තේ හැඳි දෙකක්. ඉතින් මෙතනදී කියන්න ඕනේ හොඳ පැකට් කරපු ඊට්ස් ගන්න. ලූස් ගන්න යන්න එපා. ඊළඟට සීනි තේ හැඳි එකක් මේ විදිහට දාගන්න ඕනේ. ඊට පස්සේ ලා රස්නේ උණු වතුර. මේක ගොඩාක්ම රස්නෙත් නෙමේ. අපිට සාමාන්‍යයෙන් ඇඟිල්ල දාන්න පුළුවන් තත්වෙට මේක තියෙන්න ඕනේ. මේ විදිහට වතුර ටිකක් කෝප් එකට දාගන්නවා. ඊට පස්සේ අපි මේ ටික හොඳට කලවම් කරගමු. දැන් මේක අපි හොඳට විනාඩි 20ක් වගේ කාලයක් වහලා තියාගන්න ඕනේ ඊස්ට් එක හොඳින් පිපෙන්න. ඉතින් ඊස්ට් එක හොඳින් පිපුණොත් තමයි ඔයාගේ ඩෝ එක හොඳට පිපිලා එන්නේ. දැන් මම මේ විදියට තියාගන්නවා. දැන් මම මේ ඔයාලට පෙන්නන්නේ විනාඩි 20කට පස්සේ බලන්න ඊස්ට් එක හොඳින් ඇක්ටිව් වෙලා තියෙනවා. ඉතින් හොඳම ඊස්ට් එකක් ගත්තොත් තමයි මේ විදියට හොඳට පිපිලා එන්නේ. ඊළඟට මෙතන පාන් පිටි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. ඔයගොල්ලෝ පාන් පිටි ගනිද්දි හොඳින් හලලා ගන්න. පැකට් කරපු පාන් පිටි වගේ ගන්නවා නම් වඩාත් හොඳයි. වගේ ඩෝ එක හොඳ සොෆ්ට් එකට අපිට ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි හදාගත්තු ඊස්ට් මිශ්‍රණය මේ විදිහට පාන් පිටි උඩට දාගමු. ඊළඟට පොල් තෙල් මේස හැඳි එකක් මේ විදිහට දාගමු. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු තේ හැඳි එකකුත් මම මෙතන දාගන්නවා. දැන් අපි මේ ටික හොඳින් කලවම් කරගමු. ඊළඟට අපි මේක ඩෝ එකක් වගේ වෙනකම් හදා ගන්න ඕනේ. ඉතින් ලා රස්නේ උණු වතුර තමයි මම මෙතනදී පාවිච්චියට ගන්නෙ. මේ විදිහට ටික ටික වතුර දාලා අපි මුලින්ම ගුලියක් වගේ වෙනකම් හදා ගන්නවා. ඊට පස්සේ අපිට ස්පැචුල එකෙන් අනන්න අමාරුයි වගේ දැනනකොට අපි අතින් හොඳට අනා ගන්න ඕනේ. දැන් තාම මේක කුලියක් වගේ ආවේ නැහැ. අපි ඒ නිසා වතුර ටික ටික දාලා ඩෝ එක හොඳින් හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මෙතනදී කියන්න ඕනේ අනිවාර්යෙන්ම හොඳ පැකට් කරපු ඊස්ට් එකක් ඔයාලා පාවිච්චි කරන්න. එතකොට මේ විදිහට හොඳට පිපිලා එනවා. සාමාන්‍යයෙන් ලූස් වගේ ඊස්ට් ගන්නකොට සමහරක් ඒවා හරියට පිපිලා එන්නේ නැහැ. එමු වුණාම ඔයාගේ ඩෝ එක පිපෙන්නේ නැහැ. හැදුවට පස්සේ රොටියක් වගේ වෙනවා. හොඳ සොෆ්ට් ගතියට අපිට ගන්න බැරි වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට දැන් ගුලියක් වගේ අපි හදාගමු. දැන් මම මේ විදිහට මැට් එකක් උඩට දාගත්තා. දැන් පාන් පිටි ටිකක් කැඩෙන්නේ නැති විදිහට මේ විදිහට දාලා හොඳින් මේක අනා ගන්නවා. මේ විදිහට හොඳින් අල්ලෙන් අනා ගන්න ඕනේ. ඉතින් ඔයා අපේ වීඩියෝ අලුතින් බලන කෙනෙක් නම් අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාට ගොඩක් අතේ ඇලෙන ගානට වගේ තියෙනවා දැනුණොත් පාන් පිටි චුට්ටක් ඩෝ එක වටී හැගෙන හොඳින් අනා ගන්න තමයි තියෙන්නේ. ඇත්තටම මේ විදිහට පීට්සා එක හදලා හරිම රසයි. හොඳ සොෆ්ට් එකට මේක එනවා. ඊළඟට මම මෙන්න මේ විදිහට හොඳට අනාගත්තා. ඇත්තටම මම විනාඩි 12ක් විතර හොඳට මේක අනාගත්තා. ඉතින් ඔයාලත් හොඳට මේ වගේ වෙනකන් අනා ගන්න. දැන් මම බෝල් එකකට මේ විදිහට පොල් තෙල් ටිකක් ගා ගන්නවා. ඊළඟට අපි හොඳින් අනාගත්තු අපේ ඩෝ එක මේ විදිහට බෝල් එකේ තියාගමු. ඉතින් මේක අනන එක ඔයාලගේ අතේ තමයි තියෙන්නේ. ඉතින් ඒක ඔයාලා අනිවාර්යෙන් හොඳට අනා ගන්න ඕනේ. එතකොට හොඳ සොෆ්ට් එකට අපිට ගන්න පුළුවන්. දැන් ඒක වටේත් මේ විදිහට පොල් තෙල් ගාලා මේ විදිහට වහ ගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ එකක් නැත්නම් ඔයාලට පුළුවන් ගන්න තෙත ලේන්සුවක් වගේ තෙත ලේන්සුවකින් ඔයාලට වහ ගන්නත් පුළුවන්. දැන් මේක හොඳට උණුසුම තියෙන තැනකින් තියාගන්න. ඊළඟට මම හදන්නේ white sauce එක.
බටර් ටිකක් මේස හැන්දක් මේ විදිහට දාලා ඒක දිය වෙනකොට අපි කිරි කෝප්පයක් එකතු කරගන්න ඕනේ. ෆ්‍රෙෂ් මිල්ක් මෙතන මං ගන්නෙ. ඉතින් එහෙම නැත්නම් පිටි කිරි යොදා ගන්නත් පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුරු ටිකකුත් ඉහගෙන මේ විදිහට හොඳින් කලවම් කරගමු. ඉතින් චීස් නැතුව චීස් රසට අපිට මේ විදිහට හදා ගන්න පුළුවන් මේ white sauce එකෙන්. දැන් ඊළඟට මම පාන් පිටි තමයි මෙතනදී එකතු කරගන්නේ. පාන් පිටි මේසෙන් දෙකක් මුලින් මේ විදිහට දාලා හොඳින් කලවම් කරගන්නවා. ඉතින් පාන් පිටි වල ටිකක් කැට ගතිය අඩු වෙනකන් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඉතින් හොඳින් මේ විදිහට අඩු ගින්දරේ කලවම් කරනකොට ටික වෙලාවක් යනකොට අපිට පේනවා හොඳ උක්කුවට එනවා. ඉතින් මෙන්න මේ වෙලාවේදී අපි ලිපෙන් ඕෆ් කරගන්න ඕනේ. දැන් white sauce එකත් හරි. දැන් අපි බලමු අපේ ඩෝ එක කොහොමද කියලා. මම මේ ඔයාලට ඩෝ එක පෙන්නන්නේ විනාඩි 40කට පස්සේ. දැන් පේනවා ඉතින් හොඳට ඩෝ එක පිපිලා තියෙනවා. මෙන්න මේ විදිහට කරාම අපිට පේන හොඳට ඩෝ එක පිපිලා තියෙනවා. දැන් මම පීසා පෑන් එකට මේ විදිහට තෙල් ටිකක් දාලා මේ විදිහට හැමතැනම ගා ගන්නවා. දැන් අපි හොඳින් අනාගත ඩෝ එක පෑන් එකේ තියාගෙන ලස්සනට රවුම හදා ගන්න ඕනේ. හොඳින් මේ විදිහට ඇද ගන්න ඕනේ ඩෝ එක. මේක ඉරෙන්නේ නැහැ. මුලින් වටේ මේ විදිහට ඇදගෙන ඊට පස්සේ ලස්සනට වටේ රවුම හදා ගන්න ඕනේ මෙන්න මේ විදිහට. දැන් මේ තියෙන මම මේ විදිහට හදාගත්තු පීට්සා එක. දැන් අපි මේකට ගෑරප්පුවෙන් මේ විදිහට සිදුරු ටිකක් තියාගමු. ඊළඟට මේ විදිහට තෙල් ටිකක් පීට්සා එක වටේ ධාරේ ගා ගන්න ඕනේ. එතකොට පීට්සා එක හොඳින් බේක් වෙනකොට ලස්සනට පාටට වටේ තියෙනවා. ඊළඟට මම මෙතන සොසේජස් අරන් තියෙනවා. ඊළඟට තක්කාලි රවුමට කපාගත්තු ලුණු සහ ආම මිරිස්. දැන් white sauce එකත් හරි. දැන් මුලින්ම මේ විදිහට තක්කාලි සෝස් ටිකක් මේ විදිහට තියා ගන්නවා. තුමාට මේ වගේ ඔයිල් බ්‍රෂ් එකක් තියෙනවා නම් පහසුවෙන් මේව ගා ගන්න පුළුවන්. නැත්නම් හැන්දකින් ගා ගන්නත් පුළුවන්. දැන් මේ විදිහට මම ගා ගත්තා. ඊළඟට රවුමට කපාගත්තු ලුණු තියා ගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් මාළු මිරිස් ගන්න පුළුවන්. මම මෙතන වැරණි මිරිස් තමයි අරන් තියෙන්නේ. ඔද සැරට තියෙන නිසා. කැමති නම් මාළු මිරිස් එකතු කරගන්න. රවුමට කපාගත්තු තක්කාලිත් දැන් තියාලා තියෙන්නේ. ඉතින් මම මෙතන සොසේජස් තියාගෙන තියෙනවා. සොසේජස් මම පොඩියට රවුමට කපලා ඒව හොඳට බෙදලා තමයි තියෙන්නේ. ඔයාලට කැමති නම් අමු ඒව දා ගන්නත් පුළුවන්. දැන් අපි හදාගත්තු white sauce එක මේ විදිහට බ්‍රෂ් එකෙන් ගා ගන්න ඕනේ. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම මේ පීසා එක හදන්න try කරන්න. ඇත්තටම මේක හරිම රසයි. ඊළඟට සලකන්න කැමති කෙනෙක්ට නම් මේ වගේ කෑලි මිරිස් ටිකකුත් උඩින් දා ගන්න පුළුවන්. දැන් තියෙන අපිට පීසා එක හොඳින් බේක් කරගන්න තමයි. මම මගේ oven එකේ සෙල්සියස් අංශක 230ට විනාඩි 15ක් හොඳින් බේක් කරගන්නවා. ඉතින් අපි පීසා වගේ දෙයක් සාමාන්‍යයෙන් oven එකට දානකොට දාන්නේ වැඩි උෂ්ණත්වයට අඩු කාලයකින් විනාඩි 15ක් විනාඩි 10ක් වගේ කාලයක් තමයි තියාගන්න ඕනේ. ඉතින් oven එකකින් oven එකට උෂ්ණත්වය වෙනස්. ඔයා සාමාන්‍යයෙන් වගේ oven එකේ වැඩි උෂ්ණත්වයට අඩු කාලයක් තියාගන්න. දැන් මේ තියෙන්නේ හොඳින් බේක් වෙච්ච අපේ පීසා එක. ඇත්තටම මේක හරිම රසයි. ඉතින් මේ විදිහට මම කෑලිත් කපා ගත්තා. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අදට අපි ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.